සුබ දවසක් හැමෝටම. මම අද කියලා දෙන්න යන්නේ කෙමිස්ට්‍රි වල තියෙන ඕගනික් පාඩමට අදාළව ඔක්සිජන් අන්තර්ගත කාබනික සංයෝග කියන කොටසෙන් තෝරාගත්ත කොටසක්. ප්‍රධාන වශයෙන්ම ඉස්සෙල්ලාම බලමු අපි ඔක්සිජන් අන්තර්ගත කාබනික සංයෝග වලට අයිති මොනවද කියලා. ඔක්සිජන් අන්තර්ගත කාබනික සංයෝග කීපයක්ම තියෙනවා. එකක් කාබනික සංයෝග. කාබනික සංයෝග කියන කෙනාට කීටෝන සහ ඇල්ඩිහයිඩ් කියන දෙන්න අයිති වෙනවා. ඒ වගේම තමයි කාබොක්සිලික් අම්ල. කාබොක්සිලික් අම්ල ව්‍යුත්පන්න ඊතර. ඒ වගේම තමයි අද අපි කතා කරන්න යන්නේ ඇල්කොහොල සහ ෆීනෝල යන දෙන්න. මේ ඇල්කොහොල සහ ෆීනෝල යන දෙන්නගෙම තියෙන ප්‍රධානතම සමානකම වෙන්නේ O කාණ්ඩයේ තියෙන OH විදිහට. OH කාණ්ඩය බැඳෙන ආකාරය අනුව තමයි ඇල්කොහොල සහ ෆීනෝල වෙනස් වෙන්නේ. ප්‍රධාන වශයෙන්ම OH කාණ්ඩය ඇලිෆැටික් කාබන් පරමාණුවකට බැඳිලා හදන සංයෝග වලට අපි කියන ඇල්කොහොල කියලා. ඒ වගේම තමයි බෙන්සීන් වලයකට OH කාණ්ඩය බැඳෙනවා නම් අපි එයාගෙන් හැදෙන සංයෝග වලට අපි කියනවා ෆීනෝල කියලා. ප්‍රධාන වශයෙන්ම මේ ඇලිෆැටික් කාබන් පරමාණුවේ මුහුම්කරණය වෙන්නේ sp3. ඒ වගේම තමයි ෆීනෝල වල OH බැඳෙන කාබන් පරමාණුවේ මුහුම්කරණය sp2 වෙනවා. ඉස්සෙල්ලාම අපි කතා කරමු මේ අතරිනුත් ඇල්කොහොල කියන්නේ මොනවද කියලා. ප්‍රධාන වශයෙන්ම ඉස්සෙල්ලාම මම කියලා දෙන්නම් ඇල්කොහොල වර්ගීකරණය කරන්නේ කොහොමද කියලා. ඇල්කොහොල වල ඒ සංයෝගයේ තියෙන OH කාණ්ඩ ගාන අනුව අපිට වර්ගීකරණය කරන්න පුළුවන්. OH කාණ්ඩ එකක් තියෙනවා නම් මොනොහයිඩ්‍රික් ඇල්කොහොල, දෙකක් තියෙනවා නම් ඩයිහයිඩ්‍රික් ඇල්කොහොල, තුනක් තියෙනවා නම් ට්‍රයිහයිඩ්‍රික් ඇල්කොහොල, ඒ වගේම තමයි OH කාණ්ඩ ගොඩක් තියෙනවා නම් පොලිහයිඩ්‍රික් ඇල්කොහොල කියලා කියනවා. ඒ වගේම තමයි මෙතනදී අපිට කතා කරන්න තියෙන්නේ සිලබස් එකට අදාළව මොනොහයිඩ්‍රික් ඇල්කොහොල ගැන. අපිට මොනොහයිඩ්‍රික් ඇල්කොහොලත් වර්ගීකරණය කරන්න පුළුවන් කීප විදිහකට. මොනොහයිඩ්‍රික් ඇල්කොහොල වල OH කාණ්ඩේ බැඳිලා තියෙන කාබන්ට අපි කියනවා කාබිනිල් කාබන් කියලා. ඒ කාබිනිල් කාබන්ට බැඳිලා තියෙන H පරමාණු සංඛ්‍යාව අනුව අපිට මොනොහයිඩ්‍රික් ඇල්කොහොල වර්ගීකරණය කරන්න පුළුවන්. H පරමාණු සංඛ්‍යාව දෙකක් නම් ප්‍රාථමික ඇල්කොහොල කියලා කියනවා. මෙන්න මේ විදිහට තමයි හැදෙන්නේ. ඒ වගේම තමයි H පරමාණු සංඛ්‍යාව එකක් නම් ද්විතීයික ඇල්කොහොල කියලා කියනවා. ඒ වගේම තමයි H පරමාණු සංඛ්‍යාව බිඳුවක් නම් ඒ කියන්නේ H පරමාණු සංඛ්‍යාවක් බැඳිලා නැත්නම් එයාලට අපි කියනවා තෘතීයික ඇල්කොහොල කියලා. මේ විදිහට තමයි වර්ගීකරණය. ඊට පස්සේ මම කියන්නේ ඇල්කොහොල වල භෞතික ගුණ. ඇල්කොහොල වල භෞතික ගුණ ප්‍රධාන වශයෙන් තුනක් ගැන කතා කරනවා මෙතනදී. ප්‍රධාන වශයෙන්ම එයාගේ තියෙන අන්තරාණුක ආකර්ෂණ බලය. දැන් ඇල්කොහොල එක තියෙනවා OH බන්ධනයක්. OH බන්ධනය ද්‍රවීකරණයට ලක් වෙලා තියෙන්නේ. එතකොට මෙයාට H බන්ධන හදාගන්න පුළුවන්. ඒ කියන්නේ හයිඩ්‍රජන් බන්ධන. ඒ අනුව ඇල්කොහොල අතර තියෙන බන්ධනයට අපි කියනවා හයිඩ්‍රජන් බන්ධන කියලා. මේ හයිඩ්‍රජන් බන්ධනයේ හේතුවෙන් ඇල්කොහොල වල තාපාංක වෙනස් වෙනවා. සංසන්දනාත්මක ඇල්කේන සහ ඊතර සැලකුවොත් එයාලට වඩා මේ ඇල්කොහොල වල තාපාංකය වැඩි. මොකද මෙයාගේ හයිඩ්‍රජන් බන්ධනයක් තියෙන නිසා. ඒ වගේම තමයි ඇල්කොහොල ශ්‍රේණිය පහළට යනකොට අදාළ ඇල්කිල් කාණ්ඩය වැඩි වෙනවා. ඒ අනුව තාපාංකය ඇල්කොහොල ශ්‍රේණිය පහළට යනකොට වැඩි වෙනවා. ඇල්කිල් කාණ්ඩය ශාකනය වෙනකොට තාපාංකය අඩු වෙනවා. ඇල්කොහොල වල ජල ද්‍රාව්‍යතාවය ඇල්කොහොල ජල ද්‍රාව්‍ය වෙනවා. ඒකට හේතුව ඇල්කොහොලයක තියෙනවා R කාණ්ඩයක්, ඒ වගේම තමයි OH කාණ්ඩයක්. OH කාණ්ඩය ද්‍රවීය කාණ්ඩය, R කාණ්ඩය අද්‍රවීය කාණ්ඩයක් වෙනවා. මේ ද්‍රවීය කාණ්ඩය, ඒ කියන්නේ OH කාණ්ඩය ද්‍රවීකරණය ලක් වෙලා තියෙන්නේ. එතකොට එයාට පුළුවන් ජල අණුත් එක්ක හයිඩ්‍රජන් බන්ධන හදාගන්න. ඒ අනුව පුළුවන් එයාට ජලීය ද්‍රාව්‍ය වෙන්න. නමුත් ඇල්කොහොල ශ්‍රේණිය ඉහළින් පහළට යනකොට ඉහළින් තියෙන ඇල්කොහොල වල R කාණ්ඩයට සාපේක්ෂව OH කාණ්ඩයේ ප්‍රබලතාවය වැඩි. ඒක නිසා හොඳින් ජලීය ද්‍රාව්‍ය වෙනවා. නමුත් ඇල්කොහොල ශ්‍රේණිය පහළට යනකොට අදාළ R කාණ්ඩය විශාල වෙනවා. නමුත් OH කාණ්ඩය තිබ්බ ගානමයි. ඒ කියන්නේ ද්‍රවීය කාණ්ඩයට වඩා අද්‍රවීය කාණ්ඩය ඇල්කොහොල ශ්‍රේණිය පහළට යනකොට වැඩි වෙනවා. එතකොට ජලයේ ද්‍රාව්‍යතාවය ක්‍රමක්‍රමයෙන් අඩු වෙනවා. ඇල්කොහොල ශ්‍රේණිය පහළට යනකොට ජල ද්‍රාව්‍යතාවය අනුක්‍රමිකව අඩු වෙනවා. ඊට පස්සේ බලමු ඇල්කොහොල වල ප්‍රතික්‍රියාව. ඇල්කොහොල වල ප්‍රතික්‍රියා ආකාර දෙකකට සිද්ධ වෙනවා. ඒ තමයි OH බන්ධනයේ බිඳී යාමෙන්. OH බන්ධනය ද්‍රවීකරණයකට ලක් වෙලා තියෙන කියලා අපි කිව්වා. ඒ නිසා එයාට ආම්ලික ස්වරූපයක් ඇති වෙනවා.
ඒ ආම්ලික තත්ත්වය නිසා එයා ක්ෂාර ලෝහත් එක්ක, ඒ වගේම තමයි සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් එක්ක, ඒ වගේම කාබොක්සිලික් අම්ලත් එක්ක ප්‍රතික්‍රියා කරනවා. ක්ෂාර ලෝහ කියලා මෙතනදී මම සැලකුවේ සෝඩියම් එක්ක ප්‍රතික්‍රියාව. සෝඩියම් එක්ක මෙයා ප්‍රතික්‍රියා කරලා සෝඩියම් ඇල්කොක්සයිඩය හදනවා. ඒ ප්‍රතික්‍රියාවේදී H2 නිදහස් වෙනවා. මේ සෝඩියම් ඇල්කොක්සයිඩය නියුක්ලියෝෆයිලයක් විදිහට ක්‍රියා කරනවා. ඒ වගේම තමයි මෙයා ප්‍රබල භස්මයක්. ඊට පස්සේ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් එක්ක ප්‍රතික්‍රියාව. සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් කියලා කියන්නේ ප්‍රබල භස්මයක්. මේ ප්‍රබල භස්මයත් එක්ක මෙයා ප්‍රතික්‍රියා කරලා, ඒ කියන්නේ ඇල්කොහොල් ප්‍රතික්‍රියා කරලා ස්ථායි ඵලයක් හදන්නේ නැහැ. මෙන්න මේ විදිහට සමතුලිතතාවයකට එළඹෙනවා. මේ ඇල්කොක්සයිඩය ස්ථායි නැහැ. ඒ නිසා මෙයා මේ සමතුලිතතා ලක්ෂ්‍ය ප්‍රධාන වශයෙන්ම ඇල්කොහොලේ පැත්තට තමයි යොමු වෙලා තියෙන්නේ. ඒකෙන් අදහස් වෙන්නේ ඇල්කොහොලයක් ජලයටත් වඩා ආම්ලිකතාවය අඩුයි කියලා. කාබොක්සිලික් අම්ලත් එක්ක ප්‍රතික්‍රියා කළා මෙයා ප්‍රධාන වශයෙන්ම ඒත් සමතුලිතතාවයකටපත් වෙන්නේ අදාළ එස්ටරය හදනවා. ඒ වගේම ජල අණුවක් පිට වෙනවා. මේ ප්‍රතික්‍රියාවේදී සාන්ද්‍ර සල්ෆියුරික් අම්ලය රත් කිරීමකින් යොදා ගන්නවා. ඒ වගේම තමයි මේ ලබා දෙන ජල අණුවේ H පරමාණුව ලබලා දෙන්නේ අදාළ ඇල්කොහොලෙන්. ඒ වගේම තමයි OH කාණ්ඩය ලබලා දෙන්නේ අදාළ කාබොක්සිලික් අම්ලය. මේ ක්‍රියාවලියේදී ඇල්කොහොලය ඇසිඩීකරණයකට භාජනය වෙනවා. ඊට පස්සේ කතා කරමු CO බන්ධනයේ බිඳී යාමෙන් සිදුවන ප්‍රතික්‍රියා. CO බන්ධනයේ බිඳී යනවා කියලා කියන්නේ R කාණ්ඩය නිදහස් වෙනවා. R කාණ්ඩය නිදහසලා වෙන කෙනෙක් එක්ක යා බන්ධනයක් ඇති කරගන්නවා. ඒකට කියනවා නියුක්ලියෝෆිලික ආදේශන ප්‍රතික්‍රියා කියලා. මේකට උදාහරණ කීපයක් තියෙනවා. ප්‍රධාන වශයෙන්ම හයිඩ්‍රජන් හේලයිඩ් සමග ප්‍රතික්‍රියාව ගන්න පුළුවන්. උදාහරණයක් විදිහට HBr සහ HI ගන්නවා. මම මෙතනින්ද සැලකුවේ HBr සමග ප්‍රතික්‍රියාව. මේ ඇල්කොහොලය හයිඩ්‍රජන් හේලයිඩ් එක්ක ප්‍රතික්‍රියා කරලා අනුරූප හේලයිඩය තමයි හදන්නේ. මේ ක්‍රියාවලියේදී HBr Br කියලා කියන්නේ ඉලෙක්ට්‍රෝන වලට ගොඩක් කැමති කෙනෙක්. Br මේ බන්ධන ඉලෙක්ට්‍රෝනය යා පැත්තට ආකර්ෂණය කරනවා. එතකොට H මත ඉලෙක්ට්‍රෝන ඝනත්වය අඩු වෙනවා. ඉලෙක්ට්‍රෝන ඝනත්වය අඩු වෙනකොට ඇල්කොහොලේ තියෙන O මත තියෙන එකසර ඉලෙක්ට්‍රෝන යුගලයේ මේ H ට පහර දෙනවා. ඊට පස්සේ මෙන්න මේ ආකාරයට O මත ධනාරෝපණයක් තියෙන සංයෝගයක් හදනවා. ඒ වගේම Br මත එකසර ඉලෙක්ට්‍රෝන යුගලයක් සහිතව ඉන්නවා. මේ Br නියුක්ලියෝෆයිලයක් විදිහට ක්‍රියා කරනවා. මෙන්න මේ අතරමැදි සංයෝගයේ O මත තියෙන ධනාරෝපණය එය සංයෝගයේ මේ O මත තියෙන ධනාරෝපණයට අපි කියන මේ Oට කියන්නේ ප්‍රෝටෝනීකරණය වූ ඔක්සිජන් පරමාණුවක් කියලා. මෙයාට මේ විදිහට දීර්ඝ කාලයක් ඉන්න බෑ. මෙයා මේ බන්ධන ඉලෙක්ට්‍රෝන යුගලය ලබාගෙන ජල අණුවක් විදිහට පිට වෙනවා. ප්‍රෝටෝනීකරණය වූ නිසා මෙයාට ජල අණුවක් විදිහට පිට වෙන්න ඉතාමත් පහසුයි. මේ බන්ධනයේ බිඳී යාමත් එක්ක මෙතන තියෙන නියුක්ලියෝෆයිලයෙන් මේ R කාණ්ඩයට පහර දෙනවා. R කාණ්ඩය කියන්නේ Oත් එක්ක බැඳලා තියෙන කාබන් පරමාණුවට තමයි මේ Br එකේ එකසර ඉලෙක්ට්‍රෝන යුගලය පහර දෙන්නේ. ඊට පස්සේ අදාළ අනුරූප හේලයිඩය හදනවා. ජල අණුව පිට වෙනවා. මේ විදිහට HCl එක ප්‍රතික්‍රියා කරන්න බෑ. ඒ වෙනුවට අපි ලුයිස් අම්ලයක් තමයි යොදාගන්නේ. ඒකට උදාහරණයක් විදිහට අපිට සිංක් ක්ලෝරයිඩ් ගන්න පුළුවන්. මේක අපි පරීක්ෂණයක් විදිහට තමයි අඳුනාගන්නේ. ඒකට කියනවා අපි ලූකස් පරීක්ෂණය කියලා. ලූකස් පරීක්ෂණයෙන් අපිට අඳුනා ගන්න පුළුවන් ඇල්කොහොල වර්ග. ඇල්කිල් හේලයිඩ් කියලා කියන්නේ ජලාද්‍රාව්‍ය සංයෝග. ඒ කියන්නේ මිශ්‍රණයේ නොපැහැදිලි ආවිලතාවයක් ඇති වෙනවා. මේ ආවිලතාවය ඇති වෙන ගත වෙන කාලයෙන් අපිට පුළුවන් හඳුනා ගන්න ඇල්කොහොලය ප්‍රාථමිකද, ද්විතීකද, තෘතීකද කියලා. ප්‍රධාන වශයෙන්ම මේ කාලය රඳා පවතින්නේ අතරමැදිව ඇතිවන කාබෝ කැටයනයේ ස්ථායීතාවය මත. ස්ථායීතාවය වැඩි වෙන්න ආවිලතාවයක් ලබලා දෙන්න ගත වෙන කාලය අඩු වෙනවා. ප්‍රධාන වශයෙන්ම මේ විදිහට තෘතීක ඇල්කොහොලයකින් හදන කාබෝ කැටයනයේ ස්ථායීතාවය ගොඩක් වැඩි වෙනවා. ඒකට හේතුව තමයි මේ බැඳලා තියෙන R කාණ්ඩ තුනින්ම ඉලෙක්ට්‍රෝන විකර්ෂණය කරනවා මේ කාබන් පැත්තට. එතකොට කාබන් මත තියෙන ධනාරෝපණය අඩු වෙනවා. ආරෝපණයක් අඩු වෙනවා කියන්නේ එයාගේ ස්ථායීතාවය වැඩි වෙනවා. නමුත් ප්‍රාථමික පැත්තට එන්න එයාගේ R කාණ්ඩය අඩු වෙනවා. R කාණ්ඩය අඩුයි කියන්නේ කාබන් පැත්තට ලබලා දෙන ඉලෙක්ට්‍රෝන ප්‍රමාණය අඩු වෙනවා. අඩු වෙනකොට ධන ආරෝපණය
සාපේක්ෂ තෘතීක ඇල්කොහොලයකට සාපේක්ෂව වැඩි. ඒ කියන්නේ ස්ථායීතාවය අඩුයි. ස්ථායීතාවය වැඩිම වෙන්නේ තෘතීක ඇල්කොහොලයක, අඩුම වෙන්නේ ප්‍රාථමික ඇල්කොහොලයක. ඒ අනුව ද්‍රාවණයේ ශනික ආවිලතාවය ලැබලා දෙනවා නම් එයා තෘතීක ඇල්කොහොලයක්. ඒ වගේම තමයි දීර්ඝ කාලයක් ලැබලා දෙනවා නම් දීර්ඝ කාලයක් ගත වෙලා ආවිලතාවයක් ලැබලා දෙනවා නම් ද්විතීක ඇල්කොහොලයක්. ඊටමත් සෙමින් ආවිලතාවය ලැබලා දෙනවා නම් ප්‍රාථමික ඇල්කොහොලයක් කියලා කියනවා. ඒ වගේම තමයි සීව බන්ධනයේ බිඳී යාමට තවත් උදාහරණ කිහිපයක් තියෙනවා. ෆොස්ෆරස් ට්‍රයිහෙලයිඩත් එක්ක ෆොස්ෆරස් පෙන්ටා ක්ලෝරයිඩ් එක්ක ප්‍රතික්‍රියාව. මේ විදිහට අදාළ ඇල්කිල් ක්ලෝරයිඩ් ලැබලා දෙනවා PCl3 එක්ක ප්‍රතික්‍රියා කරලා PBr3 එක්ක ප්‍රතික්‍රියා කරලා ඇල්කිල් බ්‍රොමයිඩ් ලැබලා දෙනවා. ඒ වගේම තමයි පෙන්ටක්ලෝරයිඩ් එක්ක ෆොස්ෆරස් පෙන්ටක්ලෝරයිඩ් එක්ක ප්‍රතික්‍රියා කරලා ඇල්කිල් ක්ලෝරයිඩ් තමයි ලැබලා දෙන්නේ. මේ අවස්ථාවේදී න්‍යෂ්ටිකාමිකයේ විදිහට ක්‍රියා කරන්නේ හේලයිඩ් අයනය. න්‍යෂ්ටිකාමිකයක් කියලා කියන්නේ න්‍යෂ්ටිකාමී. ඒ කියන්නේ න්‍යෂ්ටි වලට ලැබි. ඒ කියන්නේ ධනාරෝපණ වලට කැමති. කෙනා තමයි හේලයිඩ් අයනයේ විදිහට ක්‍රියා කරන්නේ. ඒ කියන්නේ හේලයිඩ් අයනය කැමති ධනාරෝපණ වලට පහර දෙන්නේ. ඒ කියන්නේ මෙතන OH ගැලවිලා ගියාම ඇතිවන කාබන් පරමාණුවේ ආරෝපණයේ ධන. ඒ කියන්නේ මෙතනින් නිදහස් වෙන හේලයිඩ් අයනය එයාට පහර දීලා අදාළ ඇල්කිල් හේලයිඩ් හදනවා. මීට අමතරව ඇල්කොහොල වල ප්‍රධාන වශයෙන් තව ප්‍රතික්‍රියාකාර දෙකක් තියෙනවා. ඒ කියන්නේ ඉවත් වීමේ ප්‍රතික්‍රියාව සහ ඔක්සිකරණ ප්‍රතික්‍රියාව. ඉවත් වීමේ ප්‍රතික්‍රියාවේදී OH කාණ්ඩය ගැලවිලා ඉවත් වෙනවා. නමුත් එතෙන්ට ආදේශ වීමක් සිද්ධ වෙන්නේ නැහැ. මේ ක්‍රියාවලියේදී යොදා ගන්න පුළුවන් දෙකක් තියෙනවා. සාන්ද්‍ර සල්ෆියුරික් අම්ලය දාලා රත් කරන්න පුළුවන්. ඒ වගේම තමයි නිර්ජලීය ඇලුමිනම් දාලා රත් කරන්න පුළුවන්. මේ ප්‍රතිකාරක දෙකෙන් එකක් දාලා රත් කරාට පස්සේ OH කාණ්ඩය ගැලවිලා ගිහිලා අදාළ ඇල්කීනය ලැබලා දෙනවා. ඊට පස්සේ ඔක්සිකරණය. ඔක්සිකරණයේදී ප්‍රබල ආම්ලික ඔක්සිකාරක යොදා ගන්න පුළුවන්. ප්‍රධාන වශයෙන්ම මෙන්න මේ ප්‍රතිකාරක තුන තමයි යොදාගන්නේ. මේ ප්‍රතිකාරක තුන හමුවේදී ප්‍රාථමික ඇල්කොහොල, ද්විතීක ඇල්කොහොල, තෘතීක ඇල්කොහොල ක්‍රියා කරන ආකාරය වෙනස් වෙනවා. ප්‍රාථමික ඇල්කොහොල මේ ප්‍රබල ආම්ලික ඔක්සිකාරක හමුවේ ප්‍රතික්‍රියා කරන්නේ මෙන්න මේ විදිහට. ප්‍රධාන වශයෙන්ම මේ ප්‍රතිකාරක තුنين එකක් අම්ලත් එක්ක එකතු කරාට පස්සේ එයා අදාළ කාබොක්සිලික් අම්ලය බවට පත් වෙනවා. මේ අදාළ කාබොක්සිලික් අම්ලය බවට පත් වෙන්නේ ප්‍රධාන වශයෙන්ම ඇල්ඩිහයිඩය හරහා ගිහිල්ලා. ඇල්ඩිහයිඩය හරහා ගිහිල්ලා මෙන්න මේ අපිට පෙන්වන්නේ ප්‍රධාන වශයෙන්ම ඇල්කොහොලය අදාළ කාබොක්සිලික් අම්ලය බවට පත් වෙනවා කියලා. නමුත් එයා ඇත්තටම සිද්ධ වෙන්නේ අදාළ ඇල්ඩිහයිඩය හරහා ගිහිල්ලා. ඉතින් අපිට අවශ්‍ය නම් ඇල්ඩිහයිඩයෙන් මේ ක්‍රියාවලිය නවත්තා ගන්න අපි ඒ වෙලාවට දාන්නේ මෙන්න මේ කියන පිරිඩීනියම් ක්ලෝරෝක්‍රෝමේට් කියන ප්‍රතිකාරකය. එතකොට එයා දැම්මම අපිට මේ ඇල්කොහොලය ඇල්ඩිහයිඩයෙන් නවත්තා ගන්න පුළුවන්. නැති වුණොත් මේ ප්‍රතිකාරක හමුවේදී අපිට ඇල්ඩිහයිඩය ලබා ගන්න බෑ. ඇල්කොහොලය අදාළ කාබොක්සිලික් අම්ලය බවටමයි පත් වෙන්නේ. ඊට පස්සේ ද්විතීක ඇල්කොහොල මේ ඔක්සිකාරක හමුවේදී කීටෝනය තමයි ලබලා දෙන්නේ. ඕනෑම ද්විතීක ඇල්කොහොලයක් ලබලා දෙන්නේ කීටෝනය. තෘතීක ඇල්කොහොල මේ ඔක්සිකාරක හමුවේදී කවදාවත් ප්‍රතික්‍රියාවක් සිද්ධ කරන්නේ නැහැ. ඇල්කොහොල ඒ විදිහට ඉවර වෙනවා. ඊළඟට කතා කරන්න තියෙන්නේ අපිට ෆීනෝල ගැන. ෆීනෝල කියලා කියන්නේ බෙන්සීන් වලයකට OH කාණ්ඩයක් බැඳිලා හටගන්න ඇරෝමැටික සංයෝග වලට. මේ ඇරෝමැටික සංයෝගයේ OH බැඳෙන කාබන් පරමාණුවේ මුහුන් කරන අපි ඉස්සෙල්ලත් කතා කරා sp2 කියලා. ඉස්සෙල්ලාම කතා කරමු ෆීනෝල වල ආම්ලිකතාවය. ෆීනෝල වල ආම්ලිකතාවය ප්‍රධාන වශයෙන්ම මේ බලන්න මේ තියෙන ඇල්කොහොල. ඇල්කොහොල වල ආම්ලිකතාවය ගැන කතා කරනකොට අපි කතා කරා ඉස්සෙල්ලා ඇල්කොහොල වල ආම්ලිකතාවය ජලයටත් වඩා අඩුයි කියලා. ඒකට හේතුව තමයි මේ ජලයේ ද්‍රාව්‍ය කරාම ඇල්කොහොලයක් මෙන්න මේ සමතුලිතතාවයට එළඹෙනවා. එයා ඇල්කොක්සයිඩ් අයනයක් හදනවා. නමුත් මේ ඇල්කොක්සයිඩ් අයනය ස්ථායි නැහැ. ඒ ස්ථායි නැහැ. ඒ කියන්නේ මේ සමතුලිතතා ලක්ෂ්‍යය තියෙන්නේ අදාළ ඇල්කොහොලේ පැත්තට. ඒ කියන්නේ මේ ප්‍රතික්‍රියාව ඇල්කොහොලේ පැත්තට තමයි සිද්ධ වෙන්නේ කැමති. ඒ කියන්නේ ජලයේ මේ ජලීය ද්‍රාවණයේ තියෙන H අයන සංඛ්‍යාව අඩු වෙනවා. අඩුයි කියලා කියන්නේ ආම්ලිකතාවය අඩුයි කියන එක.
ෆීනෝල ගැන කතා කරනකොට ෆීනෝල ජලය ද්‍රව්‍ය වෙලා එහා මේ සමතුලිතතාවයට එළඹෙනවා. ෆීනෝල අදාළ ෆීනොක්සයිඩ් අයනය හදනවා. ෆීනෝල සාමාන්‍ය අවස්ථාවේදී සංප්‍රයුක්ත මුහුමකින් ඉන්නේ. ඒ වගේම තමයි ෆීනොක්සයිඩ් අයනයත් සංප්‍රයුක්ත මුහුමකින් ඉන්නේ. මේ මුහුම් දෙක ගැන සලකලා අපිට පුළුවන් මෙයාගෙන් ෆීනෝල වල ආම්ලිකතාවය කොහොමද කියලා හඳුනා ගන්න. ඉස්සෙල්ලාම බලමු සංප්‍රයුක්ත මුහුම දිහා. මේ තියෙන්නේ ෆීනෝල් වල සංප්‍රයුක්ත මුහුම. මේ තියෙන්නේ ෆීනොක්සයිඩ් අයනයේ සංප්‍රයුක්ත මුහුම. මේ මුළු සංප්‍රයුක්ත මුහුම ගැන සලකනකොට ෆීනෝල් වල ආරෝපණ ඝනත්වයක් තියෙනවා. මේකේ ආරෝපණ ඝනත්වය වැඩි. මේ අයනයක් විදිහට සැලකුවහම මෙයාගේ ආරෝපණ ඝනත්වය අඩුයි. සාමාන්‍ය සංයෝගයක ආරෝපණ ඝනත්වය වැඩි නම් එයාගේ ස්ථායීතාවය අඩු වෙනවා. ඒ කියන්නේ ෆීනෝල් වල ස්ථායීතාවය අඩුයි ෆීනොක්සයිඩ් අයනයේ ස්ථායීතාවයට වඩා. ඒ අනුව මේ ප්‍රතික්‍රියාව ගැන ආපහු සැලකමු. ෆීනෝල් වල ස්ථායීතාවය අඩුයි කියන්නේ මේ ප්‍රතික්‍රියාව සිද්ධ වෙන්න කැමති ෆීනොක්සයිඩ් අයනයේ පැත්තට. ෆීනොක්සයිඩ් අයනයේ පැත්තට ප්‍රතික්‍රියාව සිද්ධ වෙනවා. ඒ කියන්නේ මේ ජලීය ද්‍රාවණයේ තියෙන H අයන සාන්ද්‍රණය වැඩි වෙනවා. ඒ කියන්නේ මේ ෆීනෝල් ජලීය ද්‍රාවණයක් ආම්ලික වෙනවා. ඇල්කොහොලයකට සාපේක්ෂව ෆීනෝල් වල ආම්ලිකතාවය වැඩි වෙනවා. ඊට පස්සේ කතා කරමු ෆීනෝල් වල ප්‍රතික්‍රියා ගැන. ෆීනෝල් වල ප්‍රතික්‍රියාවන් සිද්ධ වෙන්න පුළුවන් OH කාණ්ඩය අතරින් බිඳී යාමෙන් සිද්ධ වෙන ප්‍රතික්‍රියා සිද්ධ වෙන්න පුළුවන්. ඒ වගේම තමයි O කාබන්. ඒ බන්ධනයේ බිඳී යාමෙන් මේෙහිදී ප්‍රතික්‍රියාවන් සිද්ධ වෙන්නේ නැහැ. ඒකට හේතුව බලමු. ඒ වගේම තමයි බෙන්සීන් වලයට එක එක සංයෝග බැඳීමෙන් අදාළ ප්‍රතික්‍රියා සිද්ධ වෙන්න පුළුවන්. ඉස්සෙල්ලාම බලමු OH බන්ධනයේ බිඳී යාමෙන් සිද්ධ වෙන ප්‍රතික්‍රියා කොහොමද වෙන්නේ කියලා. අපි ඉස්සෙල්ලා ඇල්කොහොල් ගැන කතා කරනකොට කතා කරේ සෝඩියම් සහ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් ගැන OH බන්ධනයේ බිඳී යාමෙන් කතා කරා. මේකෙදි අපි සෝඩියම් සමග ප්‍රතික්‍රියාව සැලකුවොත් අදාළ සෝඩියම් ෆීනොක්සයිඩය හදනවා. ඉතින් මේ සෝඩියම් ෆීනොක්සයිඩ් ස්ථායි. මේ ක්‍රියාවලියේදී H2 නිදහස් වෙනවා. ඒ වගේම තමයි සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් එක මෙයා ස්ථායි ඵලයක් හදමින් ප්‍රතික්‍රියා කරනවා. මේ ක්‍රියාවලියේදී ජලය පිට වෙනවා. නමුත් ඇල්කොහොලේ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් එක්ක ප්‍රතික්‍රියා කළා එයා සමතුලිතතාවයකට තමයි එළඹුණේ. නමුත් ෆීනෝල සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් එක්ක ස්ථායි ඵලයක් හදනවා. සෝඩියම් ෆීනොක්සයිඩය හදනවා. ජලය නිදහස් කරනවා. ඇල්කොහොලේවත් ෆීනෝලේවත් සෝඩියම් බයිකාබනේට් එක්ක ප්‍රතික්‍රියා කරන්නේ නැහැ කවදාවත්. CO2 නිදහස් කිරීමක් සිදු කරන්නේ නැහැ. ඊට පස්සේ CO බන්ධනයේ බිඳී යාමෙන් ප්‍රතික්‍රියාවන් සිදු වෙන්නේ නැහැ කියලා මම කිව්වා. ඒකට හේතුව තමයි මේ ෆීනෝල ඉන්නේ සංප්‍රයුක්ත මුහුමක. මේ සංප්‍රයුක්ත මුහුම නිසා මේ O මත තියෙන එකසර ඉලෙක්ට්‍රෝන යුගලය හැම වෙලෙම බෙන්සීන් වලයට විස්ථාපනය වෙලා තමයි තියෙන්නේ. ඒ කියන්නේ එකසර ඉලෙක්ට්‍රෝන යුගලය O මත විතරක් නෙමෙයි තියෙන්නේ. එයා බෙන්සීන් වලය පුරාවටම විසිරලා තමයි තියෙන්නේ. ඒ නිසා මෙයාට OC කියන බන්ධනය බිඳලා යන්න බැරි වෙනවා. ඒ වගේම තමයි OC අතර බන්ධන දුර අඩුයි. ඒකට හේතුව තමයි මේ O බැඳලා තියෙන කාබන් පරමාණුයි මුහුම් කරන්නේ sp2. sp2 කියන්නේ sp2 කියලා කියන්නේ ඒ බන්ධනවල දුර අඩුයි. ඒ කියන්නේ මෙයාට කඩන්න තියෙන හැකියාව අඩු වෙනවා. ඒ නිසා O සහ C අතර තියෙන බන්ධනය බිඳී යාමෙන් මේ වලකිනවා. ඒ කියන්නේ CO බන්ධනය ප්‍රබල වෙනවා. ඒ කියන්නේ CO බන්ධනය බිඳී යාමෙන් මෙයාට ප්‍රතික්‍රියාවන් සිදු කරන්න බෑ. දැන් මම කියව විදිහට විස්ථාපනය ගත වෙලා තියෙනවා කිව්වනේ O මත තියෙන එකසර ඉලෙක්ට්‍රෝන යුගලය. මේ නිසා බෙන්සීන් වලයේ තියෙන ඉලෙක්ට්‍රෝන ඝනත්වය වැඩි වෙනවා. එතකොට එයාට ඉලෙක්ට්‍රෝන කාමී, ඒ කියන්නේ ඉලෙක්ට්‍රෝන වලට කැමති ප්‍රතිකාරක බෙන්සීන් වලයට ආකර්ෂණය වෙනවා. මේ හේතුව නිසා ඉලෙක්ට්‍රෝන කාමී ප්‍රතිකාරක සහිත ප්‍රතික්‍රියාවල ප්‍රතික්‍රියාශීලීත්වය වැඩි වෙනවා. ප්‍රධාන වශයෙන්ම බෙන්සීන් එක්ක සලකනකොට බෙන්සීන් වලට සාපේක්ෂව ඉලෙක්ට්‍රෝන කාමී ප්‍රතිකාරක සහිත ප්‍රතික්‍රියාවල
ෆීනෝල් වල ප්‍රතික්‍රියාශීලීත්වය වැඩි වෙනවා. උදාහරණ විදිහට නයිට්‍රෝකර්ණය සලකමු. ෆීනෝල් වල නයිට්‍රෝකර්ණයේදී අපි යොදා ගන්නවා තනුක නයිට්‍රික් අම්ලය. ඒ වගේම තමයි එතන උෂ්ණත්වය සෙන්ටිග්‍රේඩ් අංශක 20ක් දෙනවා. ඒ විලාවේදී ෆීනෝල් නයිට්‍රෝකර්ණයකට ලක් වෙනවා. නමුත් බෙන්සීන් වලට සාන්ද්‍ර නයිට්‍රික් අම්ලයත් සාන්ද්‍ර සල්ෆියුරික් අම්ලයත් දීලා සෙන්ටිග්‍රේඩ් අංශක 50ක උෂ්ණත්වයක් ලැබලා දුන්නම තමයි එයා බෙන්සීන් වල නයිට්‍රෝකර්ණයට ලක් වෙන්නේ. මේකෙන් අපිට අඳුරා ගන්න පුළුවන් ෆීනෝල් වලට වඩා බෙන්සීන් වල ප්‍රතික්‍රියාශීලීත්වය අඩුයි කියලා. තව උදාහරණයක් ගත්තොත් Br2 අතර ඒ කියන්නේ බ්‍රෝමීන් අතර ප්‍රතික්‍රියාව සැලකුවාම ෆීනෝල් සහ බ්‍රෝමීන් අතර ප්‍රතික්‍රියාවෙන් 2,4,6 ට්‍රයිබ්‍රෝමෝෆීනෝල් හදනවා. නමුත් බෙන්සීන් Br2 එක්ක ප්‍රතික්‍රියා කරන්නේ නැහැ. මේ ට්‍රයිබ්‍රෝමෝෆීනෝල් 2,4,6 ට්‍රයිබ්‍රෝමෝෆීනෝල් කියන කෙනා ජලයත් එක්ක එකතු කරාම සුදු අවක්ෂේපයක් ලැබලා දෙනවා. ෆීනෝල් කවදාවත් ඇසිඩ්කරණයකට හෝ ඇල්කිල්කරණයකට භාජනය වෙන්නේ නැහැ. ඊළඟට මම කියන්නම් ඇල්කොහොල සහ ෆීනෝල් වල වෙනස්කම්. ඇල්කොහොල වල සහ ෆීනෝල් වල වෙනස්කම් තමයි ඇල්කොහොල් එක OH කාණ්ඩය බැඳෙන්නේ ඇලිෆැටික කාබන් පරමාණුවකට ෆීනෝල් වල බෙන්සීන් වලයකට. ඇල්කොහොල් වල කාබන් පරමාණු මුහුම්කරණය වෙන්නේ sp3. ෆීනෝල් වල OH බැඳෙන කාබන් පරමාණුවේ මුහුම්කරණය sp2. ඊට පස්සේ ඇල්කොහොල් වල ආම්ලිකතාවය අඩුයි, ෆීනෝල් වල ආම්ලිකතාවය වැඩි. ඇල්කොහොල සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් එක්ක අර්ධ ප්‍රතික්‍රියාවක් සිද්ධ කරේ. නමුත් ෆීනෝල පූර්ණ ප්‍රතික්‍රියාවක් සිද්ධ කරලා ස්ථායි ඵලයක් හදනවා. ඇල්කොහොල ඇසිඩ්කරණයකට ඇල්කිල්කරණයකට භාජනය වෙනවා. ෆීනෝල ඇසිඩ්කරණයකට හෝ ඇල්කිල්කරණයකට භාජනය වීමක් සිද්ධ වෙන්නේ නැහැ. මේ විදිහට ඇල්කොහොල සහ ෆීනෝල් ගැන තමයි අපි කතා කරේ. Thank you.